ආයිබෝන් කියලා පිළිගන්නවද අපි හදන්න වෙනස්ම විදිහක බටු මෝජුවක්. නත්තල් කාලට ගොඩක් දේවල්වලට මේ බටු මෝජු ගොඩක් අපි හදනවනේ. මේක ටිකක් වෙනස්. අනිවාර්යෙන් මේක කල් තියාගන්න පුළුවන්. ෆ්‍රිජ් එකක දාලා ඉතින් මාස කිහිපයක් වුණා. එළියට තියාගන්න පුළුවන් සාමාන්‍ය දවස් 4-5කට වැඩි. හදලා තියාගන්න පුළුවන්. තියෙන තමයි මේක රස වැඩි. මෙන්න බටු ටික ලොකු බටු ගෙඩි දෙයක් කපලා ගත්තා. ඒක ලුණු ටිකක් කියලා වතුර ටිකක් දාලා තියලා ටිකක් තියලා කහටියකුත් දාලා ටිකක් පී පැක් දෙයක් විතර තියෙනවා. ඊට පස්සේ අර ටිකක් ලුණු ගතිය වදින්න ඇතුළට. ඉතින් එහෙම වැදුනට පස්සේ තමයි මේක අපි ඊට පස්සේ ටික වතුර ටික අයින් කරලා ඒක බේරලා කහ ටික වැඩි ප්‍රමාණයෙන් සාමාන්‍යයෙන් යන්තම් වදින විදියට ලුණු එකයි දාලා එකේ වතුර දාලා තියලා තමයි අපි කරන්නේ. ඊට පස්සේ ටික වතුර ටික අයින් කරලා පෑදයක් විතර තියලා එතකොට වැඩේ පටන් ගන්නවා. මෙන්න අපි බාරු ටික බැදගෙන යනවා. සාමාන්‍යයෙන් ඉතින් මේ මං ඉස්සෙල්ලත් කිව්වා වගේ අපි වැඩිපුර හදන්නේ මේක අපි පිටරට ඉන්න අයට මේ වෙන්න. ගොඩක් අය ලංකාවේ නම් මම හිතන්නේ බටු ගෙඩිය මැද තියෙන කෑල්ල අයින් කරලා තමයි බදින්නේ. කොමැද තියෙන ධාරෙත් කැට ටික තියෙන ටික අයින් කරනවා. හැබැයි මම නම් එහෙම කරන්නේ නැහැ. ඒ මොකද ඒකේ ගොඩක් ලොකු රසයක් තියෙනවා. ඒත් එක පිටරට ඉන්නකොට වැඩිපුර මේ අර ලොකු සෙල්ලම් දාන්න බෑ. අපි තියෙන උපරිම කෑම එකෙන් තියෙන උපරිම ප්‍රයෝජන ගන්න ඕන. මොකද ලංකාව වගේ මේක ඇත්තට සුලභ නැහැ. සාමාන්‍ය ගානත් වැඩි. ඉතින් තනියෙන් කොල්ලෙක් කෙල්ලෙක් ඉන්නවනම් හරි කවුරු හරි ෆැමිලි එකක් හරි ඉන්නවනම් ඉතින් ලේසියෙන් හදාගන්නත් බෑ. ටිකක් කාලෙ ගත වෙනවා. හැබැයි ඉතින් මේක තමයි ක්‍රමේ. බටු ටික බැදගත්තා. මුලින් බටු ටික බැදගෙන පැත්තකින් තිබ්බා. ඊළඟට අපි වෙනම තාච්චි එකට වගේ තෙල් ටික දාලා ඊට පස්සේ අපි මේ ඉඟුරු සුදුලුණු ටිකක් දාගන්නවා. ඉඟුරු සුදුලුණු ටිකක් ඒතකොට වැඩි ප්‍රමාණයක් නෙමෙයි සාමාන්‍ය ප්‍රමාණයක්. ඒකම අපි අමු මිරිස් දානකොට මෙහෙම අපි දැන් මම නම් මේක හදනකොට අපි පොඩි අය කන්න දෙනවා. ඉතින් ඒකෙන් තමයි වැඩිපුර මිරිස් දාන්න. ටිකක් අර යන්තම් පළල වගේ දාලා කොච්චියම දානවා නම් පළල නැතුව දානවා. මොකද එතකොට මේ අපිට සැර ඕනෙක් කෙනාට ගෙඩිය කන්න පුළුවන්. ඒතර මේක ටිකක් බැදෙන්න අරිනවා. ටිකක් අර වටේ කර වෙන්න අරලා ඊට පස්සේ අපි ලුණු ටිකක් දාගන්නවා. ලුණුත් රටලුණු ගෙඩි භාගයක් විතර ලුණු වල තියෙන පොඩි අර දැන් මේ පැන් රස ගතියක් එක්ක එනවා. ඊළඟට අපි මේ මොනවද මෙවුවා සුදුලුණු පික් 2-3ක් විතර දාගන්නවා. ඒකම අපි මුලින්ම දානකොට අපි රම්පේ කල්පිජ ටිකක් දාගත්තා. ඒක අපි වීඩියෝ එකට පෙන්නුන්නේ නැහැ. උනට මුලින්ම අපි ඒ ටිකක් දාගන්නවා. ඇත්තට මේක හදලා බලන්න ගොඩක් රස සහ අනික ඒකේ තියෙන අර මේ ටිකක් අමුතු පැන් රස ගතියකුත් වෙනවා. ඒකට ගොඩක් ළමයි කැමතියි. දැන් ඉතින් බැදගත්තු ටික අර ටික බැදීගෙන ආනවා. සාමාන්‍ය හොඳ ගානට බැදිලා නිකන් ලයිට් බ්‍රවුන් කලර් එකට එනකොට අපි ඊට පස්සේ මේ මොනවද කජු ටිකකුත් බැදගත්තා. නිකන් කජු ටික ඩීප් ෆ්‍රයි කරලා දැමුණු තෙලේ ටිකක් යන්තම් බැදක මේක කරලා තියෙන්නේ. ඉතින් ඒකයි බටු ටිකයි අපි අර තව ඉස්සෙල්ල එකතු කළේ මේ කුරුදු කෑලි කිප්පයක්. දැන් උන්න මිරිස් කුඩු ටිකක් එකතු කරනවා. සාමාන්‍යයෙන් ගොඩක්ම නෙමෙයි. මොකද අපි මිරිස් දාලා තින්නේ ගොඩක් වෙන්න. අපි මේ උළුහාල් ටිකකුත් එකතු කරගත්තා. උළුහාල් වැඩි ප්‍රමාණයක් නෙමෙයි. මේ අපි සියඹලා සමහර අය එක විදියට එකතු කරන්නේ. මේ ගම්බිරිස් ටිකක් එකතු කරගන්නවා. මේ වැඩි ප්‍රමාණයක් නෙමෙයි පොඩි ප්‍රමාණයක්. අඩුම තේ හැන්ද වගේ තමයි එකතු කරන්නේ. තවත් අපි එළියෙන් තව කහ ටිකකුත් එකතු කරගන්නවා. මොකද එතකොට කහ ඉස්සෙල්ලත් අපි දැම්මා. ඉතින් ගොඩක් එකතු කරන්නේ නැහැ. ඉතින් පොඩ මේකම දාගන්නවා. මේක ටිකක් කලර් එක එන්න. එදෙම පප්‍රිකා කුඩු එක.
අපි ගොඩක් මිරිස් කුඩු දාන්න නැති හින්දා අපි ටිකක් කලයක් ගන්නවා මේ පප්‍රිකා එකෙන්. ඒ වගේම මේ ලුණු ටිකකුත් දැම්මා තවත්. ඒ වගේම මේකට සීනි දාන්නත් අමතක කරන්න එපා. සීනි පොඩ්ඩකුත් දාන්න. මොකද මේක ඇඹුල් ගතිය සහ අර ඔක්කොම රසවල එක්ක සීනි ටිකක් අහම ඒක නිකක් අමුතුම රසයක් එනවා. මම කියනට කාලා බලන්න මම ඒක වෙනස් කියලා කිව්වේ. මේක වෙනස් ගතිය වෙන්නේ අන්නේ හින්දා. මොකද අපි සීනිත් එකතු කරනවා. ඒ වගේම සමහර අය හාල් මැස්සු එකතු කරගන්නවා. හාල් මැස්සු සාමාන්‍ය බැදලා මේ ගැඹුරු තෙලේ බැදලා සාමාන්‍ය මේ වුණාම එකතු කරගන්නවා. ඉතින් මට නම් මේ වෙලාවේ හාල් මැස්සු තිබුණේ නැහැ. මොකද ඉතින් මම හාල් මැස්සු තිබුණ නැති හින්දා පොඩි චූටි කරෝල් ටිකක් පොඩි කෑල් ටිකක් බැදලා එකතු කරගත්තා. ඒකට ඔයගොල්ලෝ දාන විදිය සහ ඒකේ මේ වෙන විදිය අදාළතාවය මෙන්න රසට ඇවිල්ලා තියෙන ලස්සන අපිව බලලා සබ්ස්ක්‍රයිබ් ඇවිල්ලා තිබ්බා. ඉතින් ඒ වගේම බලලා රස බලලා අපිට කියන්න තව අපි දෙහිටියකුත් දානවා මේකට. බලලා රස බලලා අපිට කියන්න. ඒ වගේම අපේ channel එක subscribe කරන්න. ඉස්සරහටත් අපිත් එක්ක ඉන්න හැමෝටම බලන්න. නැත්නම් දන්නේ නැත්නම් මේක පොඩ්ඩක් share කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් සුබ දවසක්, සුබ අලුත් අවුරුද්දක්, සුබ නත්තලක් වේවා හැමෝටම. ජය වේවා.